හරි. එහෙනම් දැන් අපි වමට යන ඊතලය left arrow keys press කළ විට සබ්මරීනයට සිදුවන දෙය බලමු. දකුණට යනකොට නැගෙනහිර east නම් වමට යන විට බටහිර west වෙන්න අවශ්‍ය වෙනවා. අපි මුලින්ම events click කරමු. දැන් මේ when up press block එක drag කරලා workspace එකෙන් තියමු. දැන් left arrow key එක press කළ විට සිදුවන දේ නිර්මාණය කරන නිසා මේ up කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරලා අපි left left තෝරමු. ඊළඟට sprites කියන වචනය මත ක්ලික් කරන්න. දැන් අපි මේ move sprite 10 pixels north block එක when left pressed block එක පහළට drag කරනවා. ඉන්පසු මේ ඊතලය මත ක්ලික් කරලා මේ ලැබෙන sprites වලින් නිවැරදි sprite එක වන සබ්මරීනය තෝරන්න. කලින් මම කිව්වා left arrow key press කළ විට බටහිරට ගමන් කරන්න අවශ්‍යයි කියලා. එහෙනම් මම මේ පුංචි ඊතලේ උඩ ක්ලික් කරා දිශාව west west ලෙස වෙනස් කර ගන්නවා. දැන් මේ run run කියන කහපාට බොත්තම ක්ලික් කළ විට මේ සබ්මරීනය නිවැරදිව ඉහළ පහළ නැගෙනහිර බටහිර දිශාවලට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. හරියටම ගමන් කරනවා නම් පුංචි ඔයාලා හරියටම හරිම සාර්ථකයි. එහෙම ගමන් කරේ නැත්නම් තව පාරක් උත්සාහ කරන්න. දැන් මේ සබ්මරීනය ගමන් කරන විදිහ පරීක්ෂා කරලා අවසන් නම් මේ reset reset කියන නිල් පාට බොත්තම ක්ලික් කරන්න.